වෙලාව අඩු කරන්න. පුළුවන් තරම් අඩු කරන්න. පැය 3යි නේ පේපර් එක. හැබැයි අපි පේපර් එකක් හදන්න ඕනේ පැය 7මාරට. පේපර් එක ලියාගෙන නැති ලියන උන්ට අණ්ඩ කයිප් වෙලා අන්ධ මන්දලා අංශ භාග හැදලා නිකන් පෑන් වෙවුලන ගානට එනවා ලියා ගන්න බැරුව. ඊළඟට fill in the blanks හිස්තැන් පිරවීම. ලේසි වගේ පේන ප්‍රශ්න දාන්න. හැබැයි අපි ඔප්ෂන්ස් ටික දෙන්නේ නෑ. මොනවද හිස්තැන් වලට දාන්න ඕන වචන කියලා අපි දෙන්නේ නෑ. එහෙම කියවලා ලියන්න තියෙන්නේ. හිතේ තියෙන උත්තරය ඔයගොල්ලන්ට පාඩම් කරපු හැටි ලියන්නේ නෑ. හැබැයි උන් ලියන ලියන උත්තරේ අපි වැරදි. අපේ හිතේ තියෙන උත්තරේ නෙමෙයි උන් ලියන්නේ. ඒක හින්දා වැරදි. ඒක නම් මරු වැඩේ. ඊළඟට ඔන්න එනවා long questions. දීර්ඝ ප්‍රශ්න. ප්‍රශ්නේ දකිද්දිම මුන්ගේ අත සැටලිම වැදලා කකුල් දෙක මැඩලින් ගහන ගානට එන්න ඕන. කොහොමත් එහෙමනේ ප්‍රශ්න දීර්ඝ ප්‍රශ්න දැක්කම මුන් බය වෙනවා. හැබැයි අපි පොඩි නිදහසක් දෙනවා. ප්‍රශ්න දෙකක් තියෙනවා. දෙකෙන් කැමති එකක් තෝරගන්න පුළුවන්. හැබැයි දෙකෙන් මොක තෝරගත්තත් මොකක්ද අමාරුයි. කොච්චර කොහොම දීර්ඝ උත්තර ලිව්වත් අපි දෙන්නේ ප්‍රශ්නෙට ලකුණු දෙක. නියමයි නියමයි සුපිරි සර් සුපිරි නියමයි. ඊට පස්සේ ඔන්න එනවා MCQ එක. අපි ප්‍රශ්නයක් දෙනවා එක උත්තරයක් දෙනවා ඒක හරියටම හරි. හැබැයි දෙන අනිත් උත්තර තුනත් හරියටම හරි. ඒක නිකන් හරියට මේ වගේ. දෙහිවල ඇත්තේ මොකක්ද? සත්තු වත්ත, විටමින් C, ඇට, ඇඹුල් රස. මොක තෝරගත්තත් හරි. හැබැයි මොක තෝරගත්තත් වැරදි. මොකද මොලේ? මොක තෝරගත්තත් වැරදි. ඊළඟට අපි එන්නේ හරි වැරදි ලකුණු කිරීම. True false. ඈ අපි දෙනවා ස්ටේට්මන්ට් එකක්. වැකියක් දෙනවා. ඒ වැකිය කියවලා හරිද වැරදිද කියලා ලකුණු කරන්න වගේ. වැකිය කියවුවට පස්සේ වැකිය හරිත් වගේ වැරදිත් වගේ. අපි දන්නේ. කියන ළමයි කන්ෆියුස්. කන්ෆියුස් වෙලා උංග බුංග වෙලා මොලේ ෆියුස් ගිහිලා ට්‍රාන්ස්ෆෝමර් පුපුරලා මදර් බෝඩ් එකට හැප්පෙන්න ඕනේ. ඒකයි මේකෙදි උන්ට හුස්මවත් ගන්න තියන්න එපා. අපි උන්ට හුස්ම ගන්න දෙනවද? ඇහෙන්නේ නෑ. තව එක එක එකම එක එක ඈ. True or false ප්‍රශ්නයේදී හරි හෝ වැරදි ලකුණු කිරීමේ ප්‍රශ්නයේදී අපි චූටි කූඹි අකුරෙන් යටින්ම දානවා. කලබල ලියන් යනකොට කොහොමද ඔක පේන්නේ? ඔබ සිතන උත්තරේ හරි හෝ වැරදි නම් ඒ ඇයි විස්තර කරන්න? හරි හෝ වැරදි ලකුණු කරලා ගෙදර යන්න? නෑ. එහෙම යන්න දෙනවද අපි? අන්තිමට යනවා ටිකක් සරල ප්‍රශ්නයකට. මේ ප්‍රශ්නය ඇත්තටම සරල. මේකෙදි අපි බලන්නේ උන්ගේ නිර්මාණාත්මක බව, උන්ට කොච්චර ක්‍රියේටිවිටි එකක් තියෙනවද කියලා. උන්ට මේක තීරණය කරලා ලස්සන විදිහට ලියන්න පුළුවන් නිර්මාණාත්මක විදිහට. හැබැයි මොකද ලිව්වත් උන්ගේ නිර්මාණාත්මකතාවය අපේ වගේ වෙන්න ඕනේ. ඒ කියන්නේ උන්ගේ නිර්මාණාත්මකතාවය අපිට වැඩක් නෑ. අපේ ඔළුවේ තියෙන එකම ලියන්න ඕනේ. අපේ ඔළුවේ තියෙන එක ඒ විදිහටම ලිව්වේ නැත්තම් ලකුණු නෑ. ඔහොම විභාග කළා කළා ඉස්කෝලේ මුන් කොහොම හරි පාස් වෙලා එකෙක් දෙන්නෙක් කොහොම හරි කැම්පස් යනවා. කැම්පස් ගියාම මුන් හිතනවා අම්මට හරි දැන් ඔක්කොම ඉවරයි අපි මේ විභාග කතන්දරෙන් නිදහස් කියලා. හැබැයි අපි කැම්පස් වලදී දෙන්නේ ඊට වඩා මරම මර උගුල් ටිකක්. Semester, quarter semester, mid semester, සතියෙන් සතිය ඇසයින්මන්ට්ස්, ඊට පස්සේ වයිවා කියයි, අරවා කියයි, මේවා කියයි, ප්‍රැක්ටිකල් එක්සෑම්, ඕරල් ටෙස්ට් ඔක්කොම දාලා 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 ප්‍රෙෂර් හදලා කෙලින්ම නහර පුපුරන ගානට එන්න ඕන. ඔක්කොම කරලා කරලා හොදි වෙලා මිස්ම මිරිකිලා චොර වෙලා චොර පට්ටම් වෙලා හැඳි ගෑවිලා මුන්නත් දූලි වෙලා අන්තිමට කොහොම හරි ඩිග්‍රී අරන් මුන් එනවා එළියට. හරි ඉතින් ඊට පස්සේ ආපු ගමන් ජොබ් එක හම්බෙනවනේ. හම්බෙනව නේද? හම්බෙනව නේද?.